ආයුබෝවන් අද මම පෙළපොතේ 23 වෙනි පාඩම කාටිසි තලය තමයි සාකච්ඡා කරන්නේ ඔයගලත් එක්ක. අපි මෙහිදී පුතේ ඉගෙන ගන්නවා කාටිසි තලය anu කුමක්ද කියලා. ඒ වගේම කාටිසි තලයක පිහිටි ලක්ෂ්‍යයක් එම තලයේ පිහිටි කණ්ඩාංග මගින් හඳුනා ගන්නත්. ඒ වගේම දියතින කණ්ඩාංගයක් කාටිසි තලයේ මත ලකුණු කිරීම. මෙන්න මේ විෂය කරුණු තමයි අද ඔයගොල්ලෝ ඉගෙන ගන්නෙ. පුතේ මම මේ විෂය කරුණු ටික ඉතාමත් පැහැදිලිව සරලව ඕගලන්ට කියා දෙනවා. ඕගොල්ලෝ මේ වීඩියෝ එක බලන්න ඉස්සෙල්ලා පොතයි කුයි පෑන කුයි ගන්න. වීඩියෝ එක නරඹමින් අවශ්‍ය තැන්වලදී වීඩියෝ එක නවත්තලා සටහනක් දාගන්න. හරි. එහෙමනම් අපි මේ පාඩම පටන් ගමු. පුතේ ඕගලන්ට මේ කාටිසි තලය කියන එක නිකන් අලුත් වචනයක් නේද? මොකද්ද බලයි මේ කාටිසි තලය? පුතේ මේ පාඩමෙන් කෙරෙන්නේ අපි ලක්ෂවල පිහිටීම නිවරදිව දක්වන්නේ කොහොමද කියලා. හරිද? මෙන්න මම ඒ කියන ලක්ෂයක් මෙතන සඳහන් කරලා තියෙනවා. රේඛාවක් ඇඳලා සමාන පරතර වලින් ඉරි වලින් ලකුණු කළා. AE පිහිටීම අහනවා. ඕගොල්ලන්ට AE පිහිටීම කියන්න පුළුවන්ද? බෑ නේද? කොහොමද අපි කියන්නේ? නිවරදිව කියන්න බෑ. බලන්න පුතේ මේ දෙවන රූපය. මෙන්න මේ රූපේ මම ඒ ලකුණු කළා තව ඕ කියන තව ලක්ෂ්‍ය ලකුණු කළා තියෙනවා. දැන් ඕගොල්ලන්ට පුළුවන් ඒහි පිහිටීම කියන්නේ ඕ අනුසාරේ. ඕ උපයෝගී කරගෙන ඒහි පිහිටීම කියන්න පුළුවන්. මම මෙහෙම කියනවා. ඕ ලක්ෂයේ සිට ඒකක කීයක් දුරින්ද බලන්න. 1යි 2යි 3යි. ඕ ලක්ෂයේ සිට ඒකක 3ක් දුරින් ඒ ලක්ෂ්‍ය පිහිටා තිබි. දැන් හරිද වැරදිද? හරි. එනේද? ඒ කියන්නේ නම් නිවැරදි. සිරේ සරල රේඛාවක් මත තියෙන ලක්ෂ දෙකක් හෝ කීපයක්. දැන් මෙතන අපි කිමු තව ලක්ෂයක් තිබුණා කියලා. මෙන්න මේ හරියෙන් ලක්ෂයක්. එහෙනම් අපි යාගේ පිහිටීම කියන්නේ කොහොමද? ඕ ලක්ෂයේ සිට ඒකක දෙකක් දොරින් මෙම ලක්ෂය පිහිටා තිබි. තේරුණාද? එහෙමනම් දැන් අපි බලමු තලයක් මත පිහිටි ලක්ෂවල පිහිටීම නිරූපණය කරන්න කොහොමද කියලා. මේ බලන්න. එතන ටිකක් සංකීර්ණ අභියෝගය නේද? A ලක්ෂය, B ලක්ෂය, C, D, E ලක්ෂ කිහිපයක් තියෙනවා. මම කියනවා මේවැ පිහිටීම මට හරියට කියන්න කියලා. කියන්න පුළුවන්ද මේකෙන්? ඔන්න අපේව අමාරුව වැටුන තැනක්. එහෙනම් තලයක් මත පිහිටි ලක්ෂ වල පිහිටීම නිවැරදිය නිවරදිව කියන්නේ කොහොමද කියලා දැන් අපට ගැටලුවක් මතුවෙනවා. අපි ඒක තමයි මෙතනදී ඉගෙන ගන්න. පුතේ හොඳ දක්ෂ ගණිතඥයෙක් හිටියා රෙනේ ඩෙකාර්ට්ස් කියලා. මෙන්න මේ ගණිතඥයා මේ රෙනේ ඩෙකාර්ට්ස් කියන ගණිතඥයා අපිට මේ තලයක් මත තියෙන ලක්ෂවල පිහිටීම නිශ්චිතවම නිරූපණය කරන්න ක්‍රමයක් හඳුන්වා දුන්නා. ඒ ක්‍රමය තමයි පුතේ කොටු ජාලයක් මගින් තමයි මේක මේ ලක්ෂවල පිහිටීම නිරූපණය කරන්නේ. අන් ඒ ඒ අඳින කොටු ජාලයට හඳුන්වනවා අපි අලුත් නමකින්. මේ බලන්න මම පෙන්වන්න. ඔන්න අපි මේ කියවමු. කොටු ජාලයක් මගින් තලයක් මැති ඇති ලක්ෂයක පිහිටීම නිශ්චිතවම නිරූපණය කිරීමේ ක්‍රමයක් රෙනේ ඩෙකාර්ට්ස් විසින් සොයා ගන්නා ලදී. තේනවාද? එහෙමනම් පුතේ අපි මේ කොටු ජාලයට කියනවා කාටිසිය තලය කියලා. මොකද්ද කියන්නේ කාටිසිය තලය? මේ කාටිසිය තලයට අපි සාමාන්‍ය කාටිසිය තලය තමයි කියන්නේ. ඒකට අපි ඛණ්ඩාංග තලය කියලත් හඳුන්වනවා. එහෙනම් ඛණ්ඩාංග තලය කියලා කියන්නේත් කාටිසිය තලයටම තමයි. ඒකත් මතක තියාගන්න ඕගොල්ලෝ. එහෙනම් අපි දැන් බලමු මේ කියන කුටු ජාලය මේ කියන කාටිසි තලය මොකද්ද කියලා. පුතේ හොඳට බලාගන්න. මම මේ අඳලා තියෙන්නේ කාටිසි තලය. කාටිසි තලයක් අපි අඳින්නේ මෙන්න මේ ආකාරයෙන්. බලන්න දැන් මම මේක විස්තර කරනවා. මේ කාටිසි තලය අඳිනකොට පුතේ එකිනෙකට ලම්බකව රේඛා දෙකක් අඳලා තියෙනවා. මේ බලන්න සරල රේඛා දෙකක් එකිනෙකට ලම්බකව. ඊට පස්සේ මේ කැපෙන ලක්ෂ්‍ය මම O කියලා නම් කරලා තියෙනවා. තිරස් අක්ෂයට මම X කියලා දාලා තියෙනවා. සිරස් අක්ෂය Y කියලා නම් කරලා තියෙනවා. එහෙමනම් කාටිසිය තලයක
තිරස්සක්ෂයට අපි කියනවා එක්සක්ෂය සිරස්සක්ෂයට කියනවා වෛරක්ෂය. හරිද? දැන් බලන්න හොඳට ඔයගොල්ලෝ මේ එක්සක්ෂේ මම මොනවද මේ අංක වලින් ලක්ෂ්‍ය ලකුණු කරලා තියෙනවා. සමාන පරවතර වලින් තමයි මේ ලක්ෂ්‍ය ලකුණු කරලා තියෙන්නේ. මේ බිංදුව 1 2 3 ඔය ආදි වශයෙන් දකුණු පැත්තේට වැඩි වෙන පිළිවෙලට. මේ බිංදුවේ මේ පැත්තේ වම් මත පැත්තේ ඍණ 1 ඍණ 2 ඍණ 3 ඍණ 4 ඔය විදිහට. සිරස්සක්ෂය බලන්න උඩ පැත්තේ 1 2 3 4 5. පහළ පැත්තේ ඍණ 1 ඍණ 2 ඍණ 3 ඍණ 4 ඔය විදිහට. දැන් අපිට ඕගොල්ලෝ හිතයි මේ පහෙන් කෙලවර වෙන්න ඕනද කියලා නෑ පුතේ. මේක දිගටම අපිට අවශ්‍ය විදිහට කණ්ඩාංග තලිය දික් කරලා දෙපැත්තට විහිදුවලා ලොකුවට ඇඳ ගන්න පුළුවන්. හරිද? හැම වෙලාවෙම මතක තියා ගන්න ඕන සමාන පරතර වලින් තමයි මේක ලකුණු කරන්නේ. මේ බලන්න. x-අක්ෂය බැලුවාම මේ සමාන පරතර තියෙන්න ඕන. y-අක්ෂය බැලුවාම ලක්ෂ අතර සමේ රේඛා පොඩි පොඩි රේඛා අතර සමාන පරතර තියෙන්න ඕන. හරිද? එතකොට මේ බලන්න මේ රේඛා දෙක කැපෙන ලක්ෂ්‍ය මම මොකද හඳුන්වන්නේ? O කියලා හඳුන්වලා තියෙනවා. එහෙමනම් පුතේ මේ O කියන ලක්ෂ්‍යයට අපි විශේෂ නමකින් හඳුන්වනවා. තේරුණාද? මෙන්න මේ රේඛා දෙක කැපෙන ලක්ෂ්‍යය. අපි මෙතෙන්දී මේක කියනවා මූල ලක්ෂ්‍යය කියලා. හරිද? තව විශේෂත්වයක් තියෙනවා. මේ කණ්ඩාංග තලිය නැත්නම් මේ කාටිසි තලිය දිහා බැලුවාම මේ ඊ හිසවල් යොදලා තියෙනවා. තේරුණාද? එහෙනම් කාටිසි තලයක් අඳුරකට රේඛා අතර කෙළවරවල ඊ හිස යොදන්න ඕන. x අක්ෂය y අක්ෂය නම් කරන්න ඕන. ඊට පස්සේ සමාන පරතර වලින් අපි අංකණය කරන්න ඕන මේ රේඛා. දැන් තේරුණා නේද? හරි. එහෙමනම් අපි බලමු පුතේ මේ කාටිසිය තලය උපයෝගී කරගෙන කොහොමද ලක්ෂ්‍යවල පිහිටීම නිර්ණය කරන්නේ කියලා. ඔන්න දැන් මම කාටිසිය තලයක් ඇඳලා තිනවා. ඕගොල්ලෝ බල ඉස්සර ඇඳිපු කාටිසිය තල නම් මේ හතර පැත්තෙම ලකුණු කරලා තිබුණා කියලා. නමුත් පුතේ හත ශ්‍රේණියේදී අපිට මෙන්න මේ තලයේ තියෙන එක පැත්තක් විතරයි අපි ඉගෙන ගන්නේ. අනිත් පැතිවල තියෙන ලක්ෂ්‍යවල කණ්ඩාංග පිහිටීම අපි දැන් මේ ඉගෙන ගන්නේ නැහැ. ඒක නිසා ඕගොල්ලෝ කාටි තලය අඳහම මේ විදිහට අඳහම දැරට ඇති. x අක්ෂය y අක්ෂය නම් කරනවා, මූල ලක්ෂ්‍යය ලකුණු කරනවා. එතනින් දැන් අපි මේ ක්‍රමාංකණය මේ අංකණය කරන්න ඕන මේ x අක්ෂය ඒ වගේම y අක්ෂය සමාන පරතර වලින්. 1 2 3 ඔය ආදි වශයෙන් මේ පැත්තට 1 2 3 ඔහොම. දැන් තේරුණාද? හරි. දැන් එහෙමනම් අපි බලමු මේ තලය මත තියෙන ලක්ෂ්‍ය මේ කාටිසි තලයේ උපයෝගී කරගෙන කොහොමද පිහිටීම කියන්නේ කියලා. දැන් අපි A ලක්ෂ්‍ය දිසර යමු. මෙන්න මෙතන තියෙනවා A කියලා ලකුණු කරලා. බලන්න පුතේ මේ A ලක්ෂ්‍ය දිසර යන්න නම් අපි මේ x අක්ෂයේ දිගේ ඒකක කීයක් ගමන් කරන්න ඕනද? එහෙම බලන්න. 2. y අක්ෂයේ පැත්තට ඒ කියන්නේ මේ උඩ පැත්තට සිරස් පැත්තට ගමන් කරනවා එකක කීයක්ද? 2. හොඳට බලන්න මේ A ලක්ෂය මේ පැත්තට 2යි උඩ පැත්තට 2යි. මේ තියෙන්නේ පාඨාංකය 2යි මෙතන 2යි. එහෙමනම් අපි පුතේ x අක්ෂයේ දිගේ ඒකක දෙකක් ගමන් කරනවා නිසා අපි කියනවා x කණ්ඩාංකය 2යි. ඒ කියන්නේ මේ Aහි x කියන කණ්ඩාංකය 2යි. ඒ වගේම y කියන කණ්ඩාංකයත් 2යි. ඇයි අපි මේ කණ්ඩාංකය කියලා පාවිච්චි කරන්නේ? අපි මම කලින් කිව්වා මේ කාටිසි තලයට කණ්ඩාංග තලය කියලා කියනවා. තේරුණා නේද? එහෙනම් අපි මේ බලමු. ආයි මම මතක් කරනවා A ලක්ෂයේ කොහොමද x කණ්ඩාංකය 2යි y කණ්ඩාංකය 2යි. එහෙනම් අපි බලමු B ලක්ෂයේ x ල කණ්ඩාංග කීයද කියලා. B ලක්ෂයට x අක්ෂයේ පැත්තට ගමන් කරන උන ඒකක කීයක්ද? 4ක්. y පැත්තට ඒ කියන්නේ සිරස් පැත්තට කීයද ගමන් කරන මේ බලන්න. මේ y පැත්තට ගමන් කරන 5ක්. එහෙනම් මේ B ලක්ෂයේ x කණ්ඩාංගය 4යි y කණ්ඩාංගය 5යි. එසේම C ලක්ෂයේ x කණ්ඩාංගය 6යි y කණ්ඩාංගය කීයද? 3යි.
දැන් ඕගොල්ලන්ට තේරෙනවා මේ ලක්ෂ්‍යවල x ඛණ්ඩාංගය y ඛණ්ඩාංගය කියන්නේ. එතකොට අපි ලක්ෂ්‍යවල අපි x හා y ඛණ්ඩාංග සොයාගෙන අපි මෙහෙමයි මේකේ ලක්ෂ්‍ය පිහිටීම විස්තර කරන්නේ. මේ බලන්න පුතේ මේ හරිම නිවැරදි නේද? දැන් ඒ ලක්ෂ්‍ය කිව්වහම x පැත්තට 2යි y පැත්තට 2යි. එහෙනම් මේ දෙකක් x පැත්තට ගමන් කළා y පැත්තට දෙකක් ගමන් කරාම මෙතනම තමයි. මෙතන වෙන තැනක් නෙමෙයි. දෙකකම දෙක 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 කියලා කියන්නේ මෙතනම. ඒ කියන්නේ x පැත්තට 4යි y පැත්තට 5යි. එහෙනම් මේ ලක්ෂ්‍ය. එතකොට ඕගොල්ලන්ට තේනවා මේ පිහිටීම නිවැරදිව බලා ගන්න පුළුවන් නේද? මේ x හා y කියන අක්ෂ උපයෝගී කරගෙන. එතකොට අපි බලමු මේ a ලක්ෂ්‍යයේ පිහිටීම ලියන්නේ කොහොමද කියලා. b ලක්ෂ්‍යයේ පිහිටීම c ලක්ෂ්‍යයේ පිහිටීම පුතේ මේ බලන්න a හි පිහිටීම ලියන්නේ x පැත්තට 2යි y පැත්තට 3යි. ඒ කියන්නේ x වල ඛණ්ඩාංගය 2යි y වල ඛණ්ඩාංගය sorry 3 නෙමෙයි 2යි. එhmenan අපි මෙහාගේ a ලක්ෂ්‍යයේ පිහිටීමට අපි කියනවා a හි ඛණ්ඩාංගය කියලා. මොකද්ද කියන්නේ a හි ඛණ්ඩාංගය. b හි පිහිටීම අපි විස්තර කරනවා b හි ඛණ්ඩාංගය මගින්. CP විස්තර කරනවා C වල ඛණ්ඩාංකයේ මගින්. එහෙමනම් අපි මේක කියවනවා 2කම 2. මේක කියවනවා 4කම 5. මෙතන කියවනවා 6කම 3. අපි හැම වෙලෑම මුලින්ම කියවන්නේ X වල ඛණ්ඩාංකය. ඊට පස්සේ තමයි Y වල ඛණ්ඩාංකය කියන්නේ. මේ බලන්න ආයි 2කම 2. 4කම 5. මේ බලන්න මේ පැත්තට 4යි උඩ පැත්තට 5යි. 4කම 5. C ඛණ්ඩාංකය කියවන්නේ 6කම 3. බලමු අපි එහෙනම් මේක ලියන්නේ කොහොමද කියලා. එය තිනවා A හි x ඛණ්ඩාංකය 2යි y ඛණ්ඩාංකය 2යි. එහෙනම් අපි කොහොමද A හි ඛණ්ඩාංකය ලියන්නේ? 2කම 2 කියලා ලියලා පුතේ වරහණක් අනිවාර්යෙන් දාන්න ඕන. එනම් ඛණ්ඩාංකය ලියන්නේ වරහණත් ඇතුලේ. මුලින්ම ලියන්නේ x වල ඛණ්ඩාංකය, ඊට පස්සේ ලියන්නේ y වල ඛණ්ඩාංකය. එතකොට අපි a හි ඛණ්ඩාංකය කියලා නිරූපණය කරන ක්‍රමයක් තියෙනවා. මෙන්න මෙහෙමයි පුතේ. මේක දැක්කහම අපට තේරෙනවා මේ කියන්නේ කා ගැනද? a ගැන. a හි ඛණ්ඩාංකය 2කම 2. අපි ඒ වගේම බලමු b හා c ලියන්නේ කොහොමද කියලා. බලමු b හා c ඛණ්ඩාක ලියන හැටි මේ බලන්න. b කියලා ලිව්වා වරහණක් ඇතුලේ 4කම 5. c 6කම 3. දැන් ඕගොල්ලන්ට තේරෙනව නේද ලක්ෂයක පිහිටීම ඛණ්ඩාංකයකින් නිරූපණය කරන්නේ කොහොමද? ඒ වගේ මේ ඛණ්ඩාංකය ලියා දක්වන්නේ කොහොමද කියලා. අපි එහෙනම් තව උදාහරණ කීපයක් මගින් පැහැදිලි කරගමු. තලයක් මත ඇති ලක්ෂයක ඛණ්ඩාංකය. අපි පුතේ පොදුවේ ලියනවා x, y කියලා. ලක්ෂයක ඛණ්ඩාංකය අපි සාමාන්‍ය රූපණය කරන්නේ මෙන්න මෙහෙම. x, y. පොදු ලක්ෂයක් ගත්තාම අපි දන්නේ නැහැ මේක 2කම 3ද 5කම 6ද. අපි දන්නේ නැහැ. අපි කියනවා මේකේ x, y. අපි නිරූපණය කරන ඕනෑම පොදු ලක්ෂයක්. ඇයි අපි මේ x දැම්මේ මුලට? මේන් කියන්නේ x වල ඛණ්ඩාංකය තමයි මුලින් ලියන්න ඕන. ඊට පස්සේ ලියන්න ඕන y වල ඛණ්ඩාංකය කියලා. දැන් තේරුණා නේද? හරි. අපි එහෙනම් බලමු පුතේ උදාහරණ කීපයක්කින් අපි බලමු මේ අපි ඛණ්ඩාංක අපි තවදුරට ගෙන ගන්න කොහොමද අපි ලකුණු කරන්නේ කියලා. ඛණ්ඩාංක කියවන්නේ කියලා. ඔන්න දැන් බලමු a. a ලක්ෂ්‍ය දැන් මගෙත් කියමු ඛණ්ඩාංකය කොහොමද හොයන්නේ? x කීයද? x පැත්තට කීයක් ගමන් කරනවද? 1යි. y පැත්තට කීයක් ගමන් කරනවද? උඩට 4යි. එහෙනම් a හි ඛණ්ඩාංකය කොහොමද කියන්නේ? 1කම 4 වරහණක් ඇතුළේ ලියන්න ඕන. මම ලියන ආකාරය පෙන්නනම් i පාරක්. දැන් අපි මේව සොයමු ඛණ්ඩාංක. ඔන්න a කියන්නේ 1කම 4යි. b බලමු. මේ පැත්තට කොච්චර ගමන් කරනවද? 2යි. උඩ පැත්තට 7යි. එහෙනම් 2කම 7. c බලමු පුතේ මෙන්න මෙතන තියෙන්නේ. x පැත්තට කොච්චර ගමන් කරනවද? 5යි. y පැත්තට ගමන් කරලා තියෙනවද? උඩ පැත්තට ගමන් කරලා තියෙනවද? නෑ. එහෙනම් මෙතනදී x වල ඛණ්ඩාංකය 5යි. y පැත්තට ගමන් කරලා නැති නිසා y වල ඛණ්ඩාංකය කීයද?
බිින්දුවයි ඇයි ගමන් කල නෑනි එහෙමන අපි මේක කියවන්න කොහොමද පහකමා බිින්දුව තෙවුණ නේද හරි ඩී ලක්ෂය ළඟට යමු x අක්ෂය දිගේ කොයි මේ පැත්තට ගමන් කළාද නෑ බිින්දුවමයි x ළඟය කියවන්නේ බිින්දුවට උඩින් තමයි මේ ඩී තියෙන්නේ මේ බලන්න එහෙමන x වල ඛණ්ඩාංකය මෙතනදි කියලාද බිින්දුවයි y වල ඛණ්ඩාංකය 5යි එහෙනම් ඩී ඛණ්ඩාංකය බිින්දුව සෝරි පහන වෙන්නේ 9 බිඳුවකමා 9 එතන ඩී කණ්ඩාංකය බිඳුවකමා 9 ඊ ලක්ෂය ළඟට යමු ඊ ලක්ෂය 4යි x කණ්ඩාංකය 4යි y කණ්ඩාංකය 3යි එහෙනම් e කණ්ඩාංකය 4කමා 3 ඒ වගේම f 7කමා කීයද 6 දැන් ඕගොල්ලන්ට තේරෙනව නේද කණ්ඩාංග තලයක් මත ඒ කියන්නේ කාටිසිය තලයක් මත ඕනෑම ලක්ෂයක කණ්ඩාංගය ලියන්නේ කොහොමද කියලා හරිද හොඳට මතක තියාගන්න තව සමහර මෙන්න මෙහෙම කරන පුතේ අභ්‍යාස කරනකොට ඕගොල්ලන්ගේ ගණිතයේ පොතේ ඕගොල්ලෝ මෙහෙම අක්ෂ ඇඳලා මෙහෙම කොටු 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 අඳිනවා කොටු අඳින්න ඕනේ ඇයි ඕගොල්ලෝ කොටු රූල් පොතකම නෙලියන්නේ එහෙනම් කොටු ජාලය අඳින්න අවශ්‍ය නැහැ. ඕගොල්ලෝ කොටු ජාලයක් පොතේම තියෙනවා නේද? කොටු රූල් පොත නිසා. ඒක නිසා මේ අක්ෂර දෙක ඇඳලා ගත්තාම ඇති. හරිද? ඒක මතක තියාගන්න. දැන් අපි බලමු මේ කණ්ඩාංග දෙකේ තියෙන ලක්ෂණ ලිව්වේ කොහොමද කියලා අපි. A ලියන්නේ කොහොමද? A හි කණ්ඩාංගය A කියලා දාලා වරහක් ඇතුළ දාන්න කීයද? 1,7. ඒක B 2,7. C 5,0. D බිඳුවකමා 9 E 4,3 F 7,6 G 6,7 හරිද දැන් මෙන්න අපිට පේන්නේ නැති නායකත්වය තව එකක් මෙන්න H කියන එකක් මෙතන තියෙනවා එහෙනම් මෙයා කවුද මේ මෙන්න මෙයා මෙයාට අපි කියන විශේෂ නම මොකද්ද මූල ලක්ෂය එහෙනම් මූල ලක්ෂයේ කණ්ඩායම මොකද්ද කොහෙට ගමන් කරනද මෙයා x අක්ෂයේ දිගේ ගමන් කරන්නේ නැහැ y අක්ෂයේ දිගේ ගමන් කරන්නේ නැහැ එවනම් මේ මූල ලක්ෂයේ කණ්ඩාංගය මොකද්ද බිඳුවකමා බිඳුව කොහොමද අපි ලිව්වේ මේ බලන්න මම ලියලා තිනවා බිඳුවකමා බිඳුව දැන් තේරුණා නේද එහෙනම් කණ්ඩාංග තලයක මත තියෙන ලක්ෂවල කණ්ඩාංග අපි දැන් එහෙනම් ලියන්න ඉගෙන ගත්තා හරිද දැන් ඊට පස්සේ බලමු අපිට දීලා තියෙන කණ්ඩාංග කණ්ඩාංග තලයක් මත ලකුණු කරන්නේ කොහොමද කියලා බලන්න පුතේ කාටිසිය තල මත ලක්ෂ ලකුණු කිරීම අපිට ලක්ෂ කීයක් දීලා තියෙනවද ලක්ෂ 9ක් දීලා තියෙනවා එහෙමනම් අපි දැන් කාටිසිය තලය ඇඳ ගන්න ඕන දැන් උඩ ඔන්න අපිට ප්‍රශ්නයක් මතුවෙනවා අපි කොච්චර ප්‍රමාණයක් විහිදුවලා මේක අඳින්න ඕනද කියලා තේරුණාද ඒක කරන්නේ මෙහෙමයි මේ කණ්ඩාංග වල මුලින්ම x කණ්ඩාංගය ඔයගොල්ලෝ පරික්ෂා කරලා බලන්න 4 5 බිඳුව බිඳුව 7 x අක්ෂයේ x කණ්ඩාංග දිහා බලන්න ඒකේ වැඩිම x වල වැඩිම අගය කීයද ඉන්නේ x කණ්ඩාංගයේ වැඩිම අගය තියෙනවා 7 එහෙමනම් x අක්ෂයේ පැත්තේට 8ක් විතර 9 8ක් 9ක් වෙනකන් අපි අඳගත්තාම ඇති ඊට පස්සේ බලන්න y y වල කණ්ඩාංගය බලන්න වැඩි මගිය තියෙන කීයද 9 එහෙනම් y අක්ෂයේ පැත්තේට 10ක් විතර අපි ඒකක ලකුණු කරාම අපට ඇති හරිද දැන් අපි එහෙනම් බලමු කණ්ඩාංග තලය කියන්නේ කාටිසි තලය අඳින හැටි මේ බලන්න පුතේ මුලින්ම අපි එකිනෙකට ලම්බකව සරල රේඛා දෙකක් ඇඳ ගන්න ඕන ඇඳගෙන ඒ කැපෙන ලක්ෂය තමයි මූල ලක්ෂය. එතෙන්ද අපි බිඳුව කියලා ලකුණු ගන්න ඕන. ඊට පස්සේ තිරස් අක්ෂය x, සිරස් අක්ෂය y. ඕගොල්ලෝ මේව තමයි අමතක කරණේවා. මේ අක්ෂ නම් කරන්නේ සමහර ළමයි. ඒක හොඳට මතක තියාගන්න. ඊට පස්සේ මං කිව්වා x අක්ෂය පැත්තේට 8ක් 9ක් තිබුණාම ඇති කියලා. ඊට පස්සේ ඕගොල්ලෝ මේක අංකණය කරන්න ඕන. මේ විදිහට y පැත්තටත් මේ විදිහට ලකුණු ගන්නවා සමාන පරතර වලින් තමයි මේ හැම පරතරයක්ම අතර සමානතාවයක් මේ දුරේ තියෙන්න ඕන මේකත් එහෙමයි මේ බලන්න එකිනෙකට මේ ලක්ෂ්‍ය බැලුවාම මේ සමාන දුරින් තමයි නාක් කරන්න ඕන ඒක හොඳට මතක තියාගන්න දැන් එහෙමනම් බලමු අපි ලක්ෂ්‍ය ලකුණු ගන්න කොහොමද කියලා ඔබලු මුලින්ම පුතේ කොළයක මේ කණ්ඩාංග ටික මේක ලියාගන්න තේරුණාද දැන් ලියාගන්න මෙහෙම බලලා වීඩියෝ එක නවත්තලා කණ්ඩාංග ටික ලියාගන්න
ඊට පස්සේ අපි ඒකත් බල බල මේක ලකුණු කරමු. තේරුණා නේද? අපි යන ලකුණු ගන්න පටන් ගමු. P කියන්නේ 4,1, Q කියන්නේ 0,5, ඔය ආදි වශයෙන් අපිට ලක්ෂ 9ක් ලකුණු ගන්න තියෙනවා. හරිද? හරි. අපි නම් මුලින්ම ගමු P ලක්ෂය. ඛණ්ඩාංකය මොකද්ද? 4,1. එහෙමනම් අපි x පැත්තට යන්න ඕන ඒකක 4ක්, y පැත්තට, ඒ කියන්නේ උඩ පැත්තට සිරස්ව ගමන් කරන ඒකක කීයද? 1ක්. ඇයි 4,1. එහෙනම් 4ක් x අක්ෂයේ පැත්තට, උඩ පැත්තට 1ක්. එහෙනම් කොහෙද මේක තියෙන්නේ? මෙන්න මෙතන. මේ කවුද? P කියලා ලියන්න ඕන. හරිද? දැන් ඔයගොල්ලගේ කොළේ තියෙන පුතේ මේ ඛණ්ඩාංක ටික. හරි. Q ලක්ෂය මොකද්ද ඛණ්ඩාංකය? 0,5. අපි බලමු 0,5 ලකුණු කරන්න හැටි. බිංදුව කිව්වාම x ඛණ්ඩාංකයේ බිංදුවයි. එහෙනම් අපි මේ පැත්තට ගමන් කරනවද? නෑ. මෙතන. මෙතනින් යට යන්නේ නෑ. 0,5 කිව්වම y ඛණ්ඩාංකයේ 5යි. එහෙනම් උඩ පැත්තට අපි 5ක් ගමන් කරන්න ඕන. එහෙනම් Q කොතන තියෙන්නේ? මෙන්න මෙතන. ඒ වගේම R 3,0. එහෙනම් x අක්ෂයේ පැත්තට 3ක් ගන්නවා, y පැත්තට යනවද? 3,0. එහෙනම් ගමන් කරන්නේ නැහැ, උඩ පැත්තට ගමන් කරන්නේ නැහැ. එහෙනම් කොහෙද R තියෙන්නේ? මෙන්න මෙතන. R. ඊට පස්සේ S බලමු. S කියන්නේ 5,6. x පැත්තට 5යි, y පැත්තට 6යි. එතකොට මේ පැත්තට 5යි, උඩ පැත්තන දැන් මම 5ක් මෙහෙට ගියා. y කොච්චරක් යනවද? 6ක්. එහෙනම් මෙතන තමයි කවුද ඉන්නේ? s. ඔය ආදි වශයෙන් අපිට හැම ලක්ෂයක්ම අපි ලකුණු ගන්න ඕන. දැන් ඕගොල්ලන් පේනවා අපි ලක්ෂ 9ම ලකුණු කරගත්තා. නේද? හරි. දැන් ඕගොල්ලන් තේනවා ඛණ්ඩාංක, ඒ කියන්නේ ලක්ෂ වල ඛණ්ඩාංක දුන්නාට පස්සේ කාටිසි තලයක් ඇඳලා කාටිසි තලයක ලකුණු ගන්නේ කොහොමද කියලා. අපි පුංචි ගැටලුවක් බලමු. මේ වගේ ගැටලුවක් අපි කොහොමද හදාගන්නේ කියලා කියවන බලන්න. කාටිසි තලයක පහත ලක්ෂ ලකුණු කර එම ලක්ෂ සරල රේඛා ඛණ්ඩ වලින් යා කරන්න. හරිම ලේසි. P Q R S. එහෙනම් අපි දැන් දන්නවා මේකට ගැලපෙන කාටිසි තලය අඳින්නේ කොහොමද කියලා නේද? අර මං කිව්වේ x ඛණ්ඩාංක දිහා බලන්න, y ඛණ්ඩාංක ටික දිහා බලන්න, ඒවැ වැඩි මගේ තෝරගෙන අපි කොච්චරක් විහිදුවන්න ඕනද කියලා අඳිනවා. මේ බලන්න මං මේ කාටිසි තලය ඇඳලා තිනවා. හරි. මේක මූල ලක්ෂය. ඒක මාක් කරන්න ඕන. E හිස වල යොදලා අක්ෂ නම් කරන්න ඕන. ඊට පස්සේ අපි අංකණය කරනවා. ඔන්න බලන්න P ලක්ෂය 1,3, Q 3,3, R 5,2, S 6,4. මම ඒ විදිහට ලකුණු කරලා තියෙනවා. දැන් ඔය ලකුණු ගන්න පුළුවන් නෑ. 1,3 P, Q 3,3, R 5,2. දැන් මාක් කරන ඔයාලා තේරෙන්න ඕන. S 6,4. ওই විදිහට ලක්ෂ ලකුණු කරගත්තා. දැන් අපිට ගානේ කියනවා ඊට අමතර තව වැඩක්. ලක්ෂ ලකුණු කර එම ලක්ෂ සරල රේඛා ඛණ්ඩ වලින් යා කරන්න. දැන් කොහොමද කරන්නේ? දැන් බලමු මේ ලක්ෂ ටික සරල රේඛා ඛණ්ඩ වලින් යා කරන්නේ කොහොමද කියලා. මේ බලන්න. ඕගොල්ලෝ සරල රේඛා ඛණ්ඩ වලින් යා කරන්න පුතේ මේ මඩළු මෙරු ඕගොල්ලන්ගේ රූල තියලා තමයි මේක යා කරන්නේ. නිකන් යා කරන්නේ නැහැ. ඔය විදිහට රූල තිය P Q R S එකිනෙකට යා කරන්න. මම යා කරා P Q Q R R S. දැන් ඕගොල්ලන්ට තේරෙනව නේද ඛණ්ඩාංක ලකුණු කළා නේද? ලක්ෂ ලකුණු කරලා මේ වගේ පොඩි ගාණක් අපි ගණනක් දුන්නාට පස්සේ හදාගන්න දැන් පුළුවන් නේද? එහෙමනම් පුතේ මේ පාඩමේ තියෙන විෂය කරුණු මම සියල්ල දැන් ඔයගොල්ලන්ට සාකච්ඡා කරා. හරිම ලේසි නේද පාඩම? හරි. මේ දැනුම මගින් ඕගොල්ලන්ට පුළුවන් අනිවාර්යයෙන්ම ඕනෑම ගැටලුවක් කාටිසි තලයේ කියන පාඩම ගැන ඕනෑම ගැටලුවක් හදන්න. එහෙමනම් ඕගොල්ලෝ පෙළ පොතේ තියෙන 23(1) සහ 23(2) අභ්‍යාසය අනිවාර්යයෙන්ම කරන්න. එහෙමනම් මම මෙතනින් පාඩම අවසන් කරනවා. සිල් දිනාටම ආයුබෝවන්.